අමුතු තාලේ කේසින් එකක් එක ඔන්න i5 6th gen gaming PC එක. Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් වෙල්කම් කියලා පිළිගන්නවා ඔන්න අපේ ෆෑන්ස් ලව. ඉතින් MD computers එකේ තමයි ඉන්නේ. ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාලට හොඳට දැකලා පුරුදු බෑග්ග්‍රවුන්ඩ් එකක්. ඉතින් දැක්ක ගමන් ගොඩක් අය හඳුනනවා. ඉතින් MD computers කියලා කියන්නේ හැමදාම පාරිභෝගිකයාට ඒ වගේම අපේ විශේෂයෙන්ම SLBCLK ෆෑන්ස්ලට හොඳට සලකන ආයතනයක්. ඉතින් ඔන්න මේ අරන් එන්නේ ඔයාලට ඩිස්කවුන්ට් එක සුපිරි බිල් එකක්. ඉතින් දැන් channel එකේ මේ දවස්වල වැඩිච්ච MD PC builds ඔයා අනිවාර්යෙන් බැලුවා නම් ඔයාලට අනිවාර්යෙන්ම මේ ඩිස්කවුන්ට් එක මොකක්ද කියන එක දැනටමත් දන්නවා ඇති. ඉතින් රුපියල් 5000 සමහර ඒවාට 10000 ඉතින් ඔය වගේ ලොකු රේන්ජ් එකක ඩිස්කවුන්ට් එකක්. සාමාන්‍යයෙන් මේ 100ට එකක් දෙකක් එහෙම නෙමෙයි. ලොකු රේන්ජ් එකක ඩිස්කවුන්ට් එකක් MD ආයතනයෙන් ඔය හැම බිල්ඩ් එකක් එක්කම අපේ viewers ලට දීලා තියෙනවා. ඉතින් මේ අද අරන් ඉන්නේ ඔන්න සුපිරි කේසින් එකක් එක්ක ටිකක් අමුතු බිල්ඩ් එකක්. සාමාන්‍යයෙන් අර අපි හැමදාම දාන්නේ එකම ලුක් එකේ බිල්ඩ් එක ගන්න. ඉතින් දැන් මේ වෙනසකටත් එක්ක මෙන්න තියෙනවා මේ බ්‍රයිට් මූන් කියලා අලුත් කේසින් එකක්. සාමාන්‍යයෙන් ටිකක් සොනික් ලුක් එකක් තියෙන, ටිකක් ට්‍රාන්ස්ෆෝමර් ලුක් එකක් තියෙන, ඔන්න ටිකක් අමුතු ගැජමැටික් තියෙන, ටිකක් මේ ටෙක්නෝ පැත්තට බර මෙකැනික් පැත්තට බර නිකන් අමුතු කේසින් එකක් එක තමයි ඔන්න මේ බිල්ඩ් එක අරන් එන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේකේ කොස්ට් එක ගැන කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් 1.13ක් 14ක් වගේ තමයි මේකට ඕවරෝල් කොස්ට් එන්නේ. නමුත් MD එකෙන් අපේ SLBCLK ෆෑන්ස්ලට ඔන්න රුපියල් 10000ක ඩිස්කවුන්ට් එකක් ඒ වෙලෙම ලබා දෙනවා. ඉතින් මම වීඩියෝ එක පටන් ගන්න කලින් මේ ඩිස්කවුන්ට් එක ගැන පොඩ්ඩක් කියලා ඉන්න. අපේ රටේ යන සාමාන්‍ය මිල මට්ටමත් එක්ක සාමාන්‍යයෙන් කොයි වෙලේ මිල ගණන් වෙනස් වෙනවද කියන එක කියන්න බෑ. ඉතින් ඒ නිසා ඔයා එදා ෂොප් එකට ආවම එදාට තියෙන මිල ගණන් වලින් තමයි මේ 10000 ඩිස්කවුන්ට් එක ඔයාලට හම්බෙන්නේ. ඉතින් ඒ නිසා ඒක බොහොම ආදරෙන් මතක් කරන්න ඕනේ. ඉතින් මේ බිල්ඩ් එක මම කිව්වා වගේ මේක අපි හදන්නේ i5 6th gen processor එකක් එක්ක. ඉතින් කෝස් 4ක් සහ thread 4ක් include වෙන processor එකක්. සාමාන්‍යයෙන් මේ අද වෙනකොටත් normal game එකක් play කරගන්න ඔයාට editing වැඩවලට සාමාන්‍යයෙන් එදිනදා use කරන්න කිසිම අවුලක් නැතුව use කරන්න පුළුවන් processor එකක්. අනික මේක ඔයාට තව ටික කාලයක් ගියාම budget එක අනුව i7 6th එකකට හෝ 7th එකකට මේකේ motherboard එකත් එක්ක ඔයාට යෑමේ හැකියාව තියෙනවා.
ඉතින් මේකත් එක්ක සාමාන්‍යයෙන් බිල්ඩ් එකක් කරනකොට ඉතින් අර බොටල්නෙක් නොවෙන්න ග්‍රැෆික් කාඩ් එක එතකොට සාමාන්‍යයෙන් වගේ මදර්බෝඩ් එක මොනිටර් එක පවා හරියට මැච් කරගන්න ඕනේ. ඉතින් අපේ MD එකේ ක්‍රූ එක ඒවා හරියට මැච් කරලා තමයි මේ කොටේෂන්ස් අනුව මට මේ බිල්ඩ් මේ විදිහට ප්‍රසන්ට් කරන්න එයාලා හදලා දෙන්නේ ලොකු මහන්සියක් ගන්නවා. මේ මැනේජර් වගේම මේකේ ඉන්න කාර්ය මණ්ඩලය ලොකු මහන්සියක් ගන්නවා මේ බිල්ඩ් එකක් ඇතුළේ. සාමාන්‍යයෙන් ඔයාලට මේ එන විනාඩි 20ක වීඩියෝ එක ඇතුලේ ගොඩක් වෙලාවට පැයක එකමාරක විතර මහන්සියක් එයාලගෙත් මේකට ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් ඒකට බොහොම ස්තුතිවන්ත වෙන්න ඕනේ MD එකේ අපේ කොල්ලෝ ටිකට. ඉතින් මේ බිල්ඩ් එකෙත් මේ වෙලාව වෙනකොටත් මට පොඩ්ඩක් විතර කතා කරන්නත් බැරි අසනීප ගතියක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ ගේම් ප්ලේ එහෙම වුණත් එයාලා තමයි මට අරගෙන ඒ විදිහට ලැබෙන්න සලස්සන්නේ. ඉතින් මේ බිල්ඩ් එක ගැන තව වැඩිදුර කතා කරනවා නම් මේකේ මදර්බෝඩ් එක විදිහට සාමාන්‍යයෙන් 110 චිප්සෙට් එක උනත් යන්න පුළුවන්. හැබැයි 110 එකේ තියෙන අවුල තමයි ගොඩක් වෙලාවට RAM slot දෙක තමයි අපිට බලා ගන්න පුළුවන් මේ බෝඩ්ස් වල. ඒ නිසා 150 චිප්සෙට් එකත් එක GB GDDR6X Vga motherboard එකක් තමයි මේ අපි මෙතනදී අරගෙන තියෙන්නේ. ඉතින් මෙතන RAM slot 4ක් බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඔයාට 8GB 4ක් හෝ ඒ වගේ ඔයාලා කැමති විදියට මේකට RAM 4ක් සෙට් කරගන්න පුළුවන්. ඉතින් අපිට මෙතනදී SATA 5කුත් බලා ගන්න පුළුවන්. අනික හොඳම දේ තමයි මේවට මේ M.2 සපෝට් කරන එක. ඉතින් ඔය M.2 එකක් ඔයා මෙතන ඇටච් කරාම මේක SATA එකක් ඩිසේබල් වෙලා යනවා. ඒ නැතත් මෙතන SATA තව 4ක් විතර තියෙනවා. සාමාන්‍යයෙන් මේ වර්තමානයේන මේ ලොකු මදර්බෝඩ් වල මේ 12 Gen 13 Gen වල පවා සමහරලාට SATA ඔච්චර ඉන්ක්ලූඩ් වෙන්නේ නැහැ. මොකද දැන් එන අලුත් මදර්බෝඩ් එයාලා හදලා තියෙන්නේ performance අනුව හදලා තියෙන්නේ NVMe වලටම තමයි. ඒවා වැඩි ප්‍රමාණයකුත් SATA අඩු ප්‍රමාණයකුත් එක්ක තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ පරණ බෝඩ් වල නම් එහෙම නැහැ. මොකද සාමාන්‍යයෙන් මේ වගේ PC පාවිච්චි කරන අය ගාව අනිවාර්යෙන් දඩ hard 3-4ක් තියෙනවම තමයි. සාමාන්‍යයෙන් desktop hard හෝ SATA SSD. ඒ නිසා එයාලා අනිවාර්යෙන් මේ SATA port ගැන සැලකිලිමත් වෙනවා. ඉතින් මෙතනදී අමතරව M.2 එකකුත් ඔයාලට ඔන්න සෙට් කරගන්න පුළුවන්. ඉතින් ඔප්ෂන්ස් ගොඩක් තියෙන මදර්බෝඩ් එකක් විදිහට මේක අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඊළඟට මෙන්න මේ NetAC RAM brand එක මේක සාමාන්‍යයෙන් MD ලා direct import කරන RAM brand එකක්. මේකදී යාළගෙන්ම ඔයාලට warranty ගන්න පුළුවන් 2 years කිසි ප්‍රශ්නයක් නැහැ ඕනම වෙලාවක. ඉතින් මේකේ ගොඩක් මේ බජට් එකට ගන්න පුළුවන් RAMs තමයි මේ. ඉතින් මේ වගේ ඔයාලට සාමාන්‍යයෙන් අර performance එකට අමතරව RGB effects පවා බලා ගන්න පුළුවන් heat sink එකත් එක්කම. ඉතින් 8GB RAM දෙකක් අපි මේකට use කරනවා 16GB වෙන්න. ඉතින් මේ graphic card එක ගැන කතා කරොත් මේ graphic card එකෙත් මේ දවස්වල විශේෂ offer එකක් යනවා ඔන්න MD ආයතනයේ. සාමාන්‍යයෙන් වෙන තැන් වලට වඩා අඩුවට මේ කාඩ් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ කාඩ් විතරක් වුණත් ඔයාලට ගන්න පුළුවන්. හැබැයි එතන ප්‍රී-ඕඩර් එකක් දාන්න වේවි. සාමාන්‍යයෙන් 35000ක් වගේ favorable price එකකට තමයි MD එකේ මේ කාඩ් එක සාමාන්‍යයෙන් ඔයාලට ගන්න පුළුවන් හොඳ warranty එකකුත් එක්ක. ඉතින් ඒකත් මතක් කරනවා අනික MSI වගේ ගොඩක් ටයක් Zotac ඒ වගේ ටයක් කලොමේ හොඳ කාඩ් ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපි මේ යූස් කරන්නේ GTX 1060 6GB graphic card එකක්. ඉතින් මේකට මම අමුතුවෙන් ඔයාලට දෙයක් කියන්න ඕනේ නැහැ. අද වෙනකල් ආපු ඕනම ගේම් එකක් හොඳට ප්ලේ කරගන්න පුළුවන්. එතකොට ඔය PUBG Free Fire COD Mobile වගේ ඔය මේ නිතරම අහනවා මගෙන් ඔය ස්ට්‍රීම් කරන්න හොඳ කාඩ් එකක් මොකක්ද කියලා. අන්න ඒකට නම් මේ කාඩ් එක මරු. මොකද PC games නම් ටිකක් අලුත් ඒවා ස්ට්‍රීම් කරන්න අමාරුයි. මොකද ඒවා ප්ලේ කිරීමයි ස්ට්‍රීම් කිරීමයි දෙකම එකපාර කරනවා නම් හොඳ VRAM එකක් ඕන වෙනවා. නමුත් ඔය PUBG Free Fire COD Mobile Valorant වගේ ඒවා නම් හොඳට මේ වගේ එක ප්ලේ කරන ගමන් ලයිව් ස්ට්‍රීම් එකක් උනත් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න වාසි කාඩ් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් හැමදාම වගේ මිස් වෙන දෙයක් තමයි මෙතන මේ ස්ටොක් කූල් එක අද අපි යූස් කරන්නේ නැහැ. අපි ඒ වෙනුවට මේ HO brand එකේ වෙනම කූල් එකක් අපි මෙතනදී CPU කූල් එකක් වෙනම යූස් කරනවා. ඒක ඔයාලට unbox එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් ස්ටෝරේජ් ගැන කතා කරොත් එහෙනම් මෙතනදී අපි M.2 එකක් තමයි යූස් කරන්නේ 120GB M.2 එකක් තමයි මෙතනදී මේ යූස් කරන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය නම් hard එකක් වෙනම සෙට් කරගන්න පුළුවන්. නැත්නම් තව SATA SSD එකක් desktop එකක් 1TB ඒ අවශ්‍ය ප්‍රමාණයෙන් සෙට් කරගන්න පුළුවන්. අපි අර බජට් එකට සෙට් වෙන්න තමයි මේ විදිහට මේ බිල්ඩ් එක සෙට් කරලා තියෙන්නේ. ඉතින් ඊළඟට මෙතනදී 600 watt power supply එකක් අපි යූස් කරනවා. ඉතින් අපේ කේසින් එක තමයි මේ තියෙන මේ bright moon කියන කේසින් එක. මේකට මේ වෙනම
ෆෑන්ස් එන්නේ නැහැ. අපි ෆෑන්ස් 4ක් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් අර දැන් මෙහෙම දෙයක් තියෙනවා දැන්. මේක ඕපන් කේසින් එකක්. ඉතින් අර සමහර අය මේ වගේ ලුක් දින කේසින් වලට කැමතියි. දැන් වෙනස් දේවල් වලට කැමති අය ඉන්නවා. ඉතින් ඒ නිසා ඒ අය වෙනුවෙන් තමයි මේවා පොඩ්ඩක් ඩිසයිනින් කරලා තියෙන්නේ. ඉතින් මේක අපි ෆික්ස් කරලාම බලමු මොන වගේ ලුක් එකක්ද මේකෙන් හම්බෙන්නේ කියලා. ඉතින් අපි ගේම් ප්ලේට හිකුත් අන්තිමට බලමු. Nathan. Nathan. What are we gonna do with you? You must be tired of these lectures. I know I'm tired of giving them. Now you have to stay here with me all weekend instead of going on retreat? I don't care. See you.
Too slippery. හරි Okay, nice and quiet. Isn't it our job? Isn't it our job to help boys like him? Let the other dozen bully kid. What do you want me to do? What do you want me to do? Oh, my opinion. I'm not ready to give up. I'm not ready to give up. You can't win it. Look, I'll...